Photoshop වගේ ඔයගේ ඩිසයින් හදන්න ඔන්ලයින් ටූල් එකක් ඔය වෙලේ හිටියේ. Photoshop පොඩ්ඩක් සංකීර්ණ වැඩිද? එහෙනම් ඔයාලට තමයි මේ වීඩියෝ. Nice. අපි යමු වීඩියෝ එකට. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ ඔයාලා කවුරුත් හොඳින්ම අඳුරන Canva site එක ගැන. Wait a minute. Who are you? මේකෙදී ඔයාලට ඕන graphic designs, logo designs ඕනම දෙයක් online ඉක්මනටම හදා ගන්න පුළුවන් ලස්සන ඩිසයින් එක. ඒක වගේම thumbnail, social media post, animations ඕනම එකක්. ඕනම වර්ගයේ ඩිසයින් එක ලස්සනට Canva එක හරහා edit කරගන්න පුළුවන්. හැබැයි Canva free එකේ අපිට ගොඩක් features unlock වෙලා නැහැ. ඒවා unlock වෙලා තියෙන්නේ premium package එකට. මම දන්නවා ගොඩක් ලංකාවේ කවුරුත් වැඩිය සල්ලි වියදම් කරලා මේ වගේ app buy කරන්නේ නැහැ කියලා. මොකද ලංකාවේ තියෙන ආර්ථිකයත් එක්ක එහෙම කරන එක පොඩ්ඩක් අපහසු නිසා. ඒ හින්දා අපිට Canva එකේ කිසිම crack එකක් use කරන්න නැතුව අපිට පුළුවන් premium features උත් access කරන්න free. Oh my god! Wow! එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම ඔයා Google එකට හරි ඔයා ඉන්ටර්නෙට් යන browser එකට ගිහිල්ලා මෙන්න ඉතින් Canva කියලා search කරගන්න. එතකොට මෙන්න මේ විදිය තමයි. මෙතනින් first result එක විදියට ඔයාට එනවා මෙන්න මේව Canva www.canva.com කියලා site එක. එන්න ඒක click කරගන්න මේ විදියට. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකකට අපි යනවා. ඊට පස්සේ මෙන්න මෙතන sign up for free කියන එක click කරගන්න. ඊට පස්සේ මෙයාලා අපිට දීලා තියෙනවා login in or sign up in seconds කියලා. ඊට පස්සේ අපිට මෙන්න මෙතන continue with Google, continue with Facebook, continue with email කියලා තියෙනවා. මෙතනදී ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. මේකට sign in වෙන්න පුළුවන්. Google එකෙනුත් Facebook එකෙන් වගේම email එකෙනුත් sign in වෙන්න පුළුවන්. මම මෙතනදී continue with Google කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන මම මගේ account details ටික දාගන්නවා. මම ඒ ටික skip කරගන්නවා. මම details ටික enter කරලා ඔයාලට ඉතුරු ටික වෙනවා. හරි. මම මෙන්න මේ විදිහට account එකට මගේ email එකෙන් sign in වුණා Canva site එකට. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා දෙන්න ඔයාලට ගැලපෙන එකක් ස්ටුඩන්ට් කෙනෙක්ද personal usage use කරන්නද non profit or charity එකකටද කියන්නේ ඔයා පොඩි business එකක් කියන්නේ ලාභ උපයන්නේ නැති business එකකටද teacher කෙනෙක්ද ඔයා නැත්නම් large company එකක්ද small business එකක්ද ඒ ටික ඔයාට ඕන එකක් select කරගන්න පුළුවන්. ඔයා මොන එක select කරත් ඔයාට මේක ඕන විදිහකට use කරගන්න පුළුවන්. මම මෙතන personal කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන අපිට free trial එකක් දෙන්න අහනවා. මේක pro එකට upgrade කළොත් මම මෙතන maybe later කියන එක click කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට තමයි අපේ interface එක පෙන්වන්නේ. Canva free signing වුණා මේකේ. Canva එකට මුලින්ම signing වුණා. ඊට පස්සේ මෙන්න මෙතන try Canva Pro කියලා එකක් click තියෙනවා. මේක click කරලා බලමු කොහොමද price කියලා. ඊට පස්සේ මම මෙතන start free trial click කරාම ඔයාලට පේනවා monthly $6ක් මේකට ගෙවන්න ඕනේ කියලා. ඒ වගේම මාසිකව monthly $6.49කුත් yearly $54.99කුත්. ඒ කියන්නේ 55කුත් ගෙවන්න ඕනේ. අපිට සාමාන්‍යයෙන් මෙච්චර ගාණක් සාමාන්‍යයෙන් ගෙවා ගන්න බෑ. මොකද ලංකාවේ ආර්ථිකය අනුව සාමාන්‍යයෙන් මේ වගේ ඇප් එකකට සාමාන්‍යයෙන් ලංකාවේ මිනිස්සු මේ විදිහට වියදම් කරන්නේ නැහැ. ඒ හින්දා අපි යන් කොහොමද මේක ෆ්‍රී ගන්න කියලා බලන්න. මම ඔයාලට link එකක් දාලා තියෙනවා මෙන්න මෙහෙම site එකක්. bingo tingo කියලා site එක. ඔයාලට මෙන්න මෙහෙම bingo tingo කියලා search කළාම යන්නත් පුළුවන්. bingo tingo Canva කියලා search කරාමත් යන්න පුළුවන්. මම ඔයාලගේ පහසුව වෙනුවෙන් මේකේ link එක මම දාලා තියෙනවා. ඒකෙන් පස්සේ මෙන්න මේ විදිහට පහළටම යන්න. පහළටම ගියාම මම මෙතන reload කරන්න මේක. මෙන්න මෙතන පහළට ගියාට පස්සේ මෙතන free මෙන්න මේ එනවා it looks like you have adblock enabled කියලා මෙන්න මේක cancel කරන්න. මෙන්න මේ විදිහට free guide කියන යටින් you can get files in කියලා count එකක් යනවා. තප්පර ගානක් 39 38 එහෙම count එක යනවා. ඊට පස්සේ මෙතන count එක ඉවර වුණාට පස්සේ download කියලා එකක් click පෙන්නනවා.
එතනින් අපි ඒ ටික කතා කරමු. මම මේ ටික ස්පීඩ් කරගන්නම්. හරි. මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කියලා මෙතන ඩවුන්ලෝඩ් අයිකන් එකක් එක්ක පෙන්නනවා. මම මෙතන මෙන්න මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තැනකට ලෝඩ් වෙනවා. මෙතන මෙන්න මේ උඩින්ම තියෙන get here කියන එක ක්ලික් කරගන්න. දැන් get here කියන එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට Canva එකට අපි redirect වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නලා මෙතන close කියන එක අපි ක්ලික් කරගන්නවා. මෙතන close කියන එක ක්ලික් කරගන්න. හරි. ඔන්න අපි දැන් join වෙලා ඉන්නේ Canva Pro එකට. Oh my god! Wow! මේකෙදි අපිට අපි මේකෙදි crack එකක්වත් කිසිම දෙයක් use කරේ නැහැ. මේකෙදි වෙන්නේ අපි මෙතන Canva වල තියෙන group කියලා feature එක. මේ group එකේ එක member කෙනෙක් මේකට සල්ලි ගෙවලා අපි ඒ කියන්නේ ලොකු group එකක් හදනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ free group එකට free add වෙන්න. එම තමයි මේක සිද්ධ වෙන්නේ. අපිට දැන් මෙතන ඕන දෙයක් free use කරන්න පුළුවන්. දැන් මෙතන brand කියන එකේ මෙන්න මේ විදිහට ඔටුන්නක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක pro එකක්. අපි ක්ලික් කරොත් මෙන්න මේ විදිහට අපිට ඕන එකක් දැන් use කරගන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මම මේක පෙන්නන්න කොහොමද හරියටම pro කියලා පෙන්නන්නම් ඔයාලට මම හරියටම proද කියලා මෙන්න මෙතන අපි මෙන්න ඩිසයින් එකක් හදාගමු. මේක එක්ස්පෝර්ට් කරගන්න ඕනේ. මෙන්න මෙතන share කියන තැන download මෙතන එක පෙන්නන්නේ නැහැ පොඩ්ඩක් ඉන්න අපි යන් Instagram post හරි. ඊට පස්සේ මම මෙතන elements වලට යනවා. next elements වලින් share වලට ගිහිල්ලා මෙන්න මෙතන download කියන එක ගියොත් හරි. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන transparent background කියලා. මේ set එක මේ තුනම pro version එකට එනේ ඒවා. ඊට පස්සේ දැන් මෙතන මේ අපි යොත් දෙන්න. මෙතන transparent background කියලා කියන්නේ මේ දැන් white color එකනේ මේ background එක තියෙන්නේ. මේක transparent වෙනවා. අපි බලමු මේක හරියටම pro නම් මේ transparent එක වැඩ කරන්න ඕනේ. මම ඒක ක්ලික් කරලා මෙතන download කියන එක ක්ලික් කරනවා. හරි ඒක ඩවුන්ලෝඩ් වුණා. අපි දැන් ඒක ඕපන් කරලා බලමු. හරි. ඔයාලට පේනවා දැන් මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා. ඒ කියන්නේ මේක හරියටම ඇත්තටම pro. pro version එක. ඒ හින්දා දැන් ඔයාලට පුළුවන් ඔයාලට ඕන විදියට ඕන තරම් ඩිසයින්ස් මේකේ කරගන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ටික දවසක්, ඒ කියන්නේ සතියක් මාසයක් වගේ යද්දී සමහර විට මෙතන ඔයාට එන්න පුළුවන් මේ මේ group එකේ මොකක් හරි අවුලක් නිසා මෙන්න මේ විදියට ඔයාට pro එක තවත් use කරන්න බෑ එහෙම කියලා. එහෙම ආවොත් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන මේ team එකෙන් log out වෙන්න ඕනේ. team එකෙන් අයින් වෙන්න. team එකෙන් අයින් වෙලා ඊට පස්සේ ඔයා ආයිත් අර සයිට් එකටම ගිහිල්ලා අර මං කලින් කියලා දුන්න විදිහට ආයි කරන්න. එතකොට ඔයාලට ආයි මේ විදිහට pro එක use කරගන්න පුළුවන්. මේ මොකට ඕන තරම් කාලයක් කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේක නීති අනුකූලයි. මොකද මේක Canva එකෙන්ම තමයි දීලා තියෙන්නේ. එහෙනම් ඔයාගේ PC එකට කිසිම hack එකක් එයි කියලා වෛරස් එකක් එයි කියලා බය වෙන්න කිසිම හේතුවක් නැහැ. ඒ හින්දා ඔයාලට ඕන තරම් මේකෙන් ඕන තරම් ඩිසයින්ස් හදාගන්න පුළුවන්, ලෝගෝස් හදාගන්න පුළුවන්, ඕනම ඩිසයින් එකක් හදාගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ කට්ටියටම සුබ දවසක්.